ගියවුරුද්දේ මුම්බයි කණ්ඩායම IPL සූරතාවේ දිනාගනිද්දි කණ්ඩායම වෙනුවෙන් වැඩිම සේවයක් කළ සම්බන්ධයක් තමයි මුම්බයි කණ්ඩායමේ ආරම්භක ප්‍රතිකරණ යුගලයේ වුණු නායක රෝහිත් ශර්මා ක්වින්ටන් ඩී කොක් යුගලය. මේ දින ගියවතාවේ දෙවැනි උනේ සන්රයිසස් ආරම්භක ප්‍රතිකරණ යුගලයේ වුණු ඩේවිඩ් වෝනර් සහ ජොනි බ්‍යාස්ටෝ යුගලයට විතරයි. කොහොමුණත් 2020 තරගාවලියට එද්දි මුම්බයි කණ්ඩායම තවත් ආරම්භක ප්‍රතිකරුවෙක් ආනයනය කරනවා. ඒ කල්කටා නයිට් රයිඩර් කණ්ඩායමේ ආරම්භක ප්‍රතිකරු විදිහට පසුගිය තරග වාරවල වැඩ පෙන්නපු මේ වෙද්දි ක්‍රිකට් පිටේ ඉන්න භයානකම් ප්‍රහාරකයන්ගෙන් එක්කෙනෙක් වන ක්‍රිස් ලින් 2020 තරගාවලියේ ආරම්භක තරගයේදී ඩීකොක් ලකුණු 33ක් ගත්තට පස්සේ එක දිගට තරග 3ක් අසාර්ථක වෙනවා. මේ වෙලාවේ ගොඩක් විචාරකයෝ කියන්නේ ඉෂාන් ක්‍රිෂාන් කඩුල් රකින්න විදිහට දාලා ලින් කණ්ඩායමේ ආරම්භක ප්‍රතිකරුව විදිහට ගන්න ඕන කියලා. හැබැයි කණ්ඩායමේ ප්‍රධාන ප්‍රතිකරු මහේල ජයවර්ධන මේ අදහස ගැන ඉතරම් තැකීමක් කරන්නේ නැහැ. මහේල කියන්නේ රෝහිත් ඩීකොක් ආරම්භක ප්‍රතිකරුවෝ එක්ක තරගයේ ඉස්සරහට යනවා කියලා. මේ විශ්වාසයට සාධාරණයක් කරන ඩීකොක් ඊට පස්සේ අර්ධ ශතක 4ක් ලබා ගන්න සමත් වුණා. මේ විදිහට සාර්ථකුණු මේ ආරම්භක ප්‍රතිකරුවා කණ්ඩායමේ පුහුණුකරු මහේල ජයවර්ධන ගැන ඉන්දියාවේ මාධ්‍යයක් එක්ක අදහස් දක්වලා තිබුණා. කල්කටා නයිට් රයිඩර්ස් කණ්ඩායමේක තරගයේ නොදෙවි ලකුණු 78ක් අරගෙන තරගයේ ජයග්‍රහණයට අරගෙන ගියාට පස්සේ තමයි ඩීකොක් අදහස් දක්වලා තිබුණේ. මම අන්තිම තරගවල අර්ධ ශතක අරගත්තත් තරග අවසන් වෙනකම් පිටියේ හිටපු නැති එක ගැන දුකින් හිටියේ. මහිලත් ඒ ගැන මට ටිකක් දොස් කිව්වා. එයා තරගයේ අපි කරන හැම දේ ගැනම පුදුම උනන්දුවෙන් ඉන්නේ. ඇත්තටම මේ වගේ කෙනෙක් පිටිපස්සෙන් ඉඳන් අපි ගැන බලා ඉන්න එක පුදුම තරම් වටිනවා. මං වැඩිපුර ප්‍රතිකරණය ගැන හිතුවේ ඒ නිසා. කඩුල් රැකීමේදී පොඩි පොඩි අඩුපාඩු වුණා. කාලයක් තිස්සේ ක්‍රිකට් නැතුව ඉඳලා සෙල්ලම් කරන්නවම වැරදි වෙන්න පුළුවන්. තරගාවලිය ආරම්භයේ අපි ගොඩක් ක්‍රීඩකයන්ගෙන් මේ වර්ධ දැක්කා. මම හිතන්නේ දැම්මම ආපහු පරණ තැනට එමින් ඉන්නේ. මේ දකුණු අප්‍රිකා සුපිරි ප්‍රතිකරුවා පායින්න පැත්තෙන් ගොඩක් ශක්තිමත් පහර තියෙන ක්‍රීඩකයෙක් කියලා තමයි නම් දරලා තියෙන්නේ. විශේෂයෙන් පායින්න විවෘත කරලා එල්ල කරන පහර ඩීකොක්ටම විශේෂ පහරක්. මේ ගැන ඩීකොක් කියලා තිබුණේ මෙහෙම කතාවක්. අවංකෙම කියනවා නම් ඒ පාර මගේ ආසම පහරක්. ඒ වගේම ලොකු විශ්වාසයකින් මට ඒ පහර එල්ල කරන්න පුළුවන්. ඒ පහර එල්ල කරද්දි මගේ සම්බරතාවය හොඳට තියාගන්න එකත් එක්ක තමයි මට සාර්ථක වෙන්න පුළුවන් වෙලා තියෙන්නේ. ඔය විදිහට තමයි මුම්බායි ආරම්භක ප්‍රතිකරුවා තමන්ගේ ආසම පහර ගැනත් තරගාවලියේ සාර්ථක වෙන්න මහිල දෙන සහය ගැනත් අදහස් දක්වලා තිබුණේ. මේනි වීඩියෝ දිනපතා බලන්න අපත් සමග එකතු වන්න. ඔබ තවමත් අපේ channel එක subscribe කරලා නැත්නම් දැන්ම අපිව subscribe කරන්නත් ක්‍රිකට් වලට කැමති ඔබේ යාළුවෙකුට බලන්න මේ වීඩියෝ එක share කරන්නත් අමතක කරන්න එපා. ක්‍රිකට් පිටේ නැවුම් දෙස් අපිරි තවත් අලුත් වීඩියෝවකින් හමු වෙන තෙක් ක්‍රිකට් ලංකාවෙතින් ඔයාට සුබ දවසක්.